සුබ දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. මම ශශිනි ලියනගේ. මං හිතන්නේ ගොඩක් අය මාව දන්නේ නැහැ. ඉතින් යාළුවනේ මගේ තියෙනවා සේන්වයා ක්‍රියේෂන් කියලා පේජ් එකක්. ඉතින් මම ඒකෙන් ඔයගොල්ලන්ට පයිප් ක්ලීනර් වලින් හදපු මගේ අතින්ම හදපු නිර්මාණ තමයි මම ඔයගොල්ලන්ට ඉදිරිපත් කරේ. ඉතින් මාව විශ්වාස කරලා මගේ නිර්මාණ ලබා ගත්ත අයට මේ මොහොතේ බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඊට අමතරව ස්පෙෂලි ෆැෂන් කරන්න කැමති ගර්ල්ස්ලට තමයි මේ නිර්මාණ ටික මම දෙන්නේ. ඉතින් අපි යමුද බලන්න. ඔන්න මේ තියෙන්නේ මගේ අතින්ම හදපු රෙසින් ඩිසයින්ස් කිහිපයක්. ඉතින් ෆැෂන් කරන්න කැමති ගර්ල්ස්ලා වෙනුවෙන්ම තමා මේ ජුවලරි අයිටම්ස් ටික. ලස්සනයි නේද යාළුවනේ? බලන්න ඔයාලත් කැමති ඩිසයින්ස් මෙතන තියෙනවද කියලා. ඉතින් ඔයාලත් කැමතියි නේද මේ ජුවලරි අයිටම්ස් වලට? හිත හිත ඉන්න එපා. අදම ඔයාගේ එකත් වෙන් කරව ගන්න මෙන්න මේ තියෙන නම්බර් එකට කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දෙන්න. අමතක නොකර ලයික් එකක් දාලා ෆලෝ කරලා තියාගන්න. එහෙනම් රැඳිලා ඉන්න මාත් එක්ක අදට මම ගිහින් එන්නම්.